ආයිබෝවන් මගේ YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. අපිට මේ සඳහා අවශ්‍ය කරනවා මේ මධ්‍යම ප්‍රමාණයේ අලගෙඩි 3ක් 4ක් විතර. මම මෙතන අලගෙඩි 3ක් අරන් තියනවා. දෙකක් පෙති කපලා තියෙනවා. ඒක මේ විදියට හීනියට පෙති කපා ගන්න ඕනේ. මේ සයිස් එකට කපා ගන්නවා නම් ඉතාමත් හොඳයි. එතකොට හොඳට බැදෙනවා. ඊට පස්සේ අපි මේ අල ටික මේ පේපර් ටවල් එකකින් මේ අලවල තියෙන වතුර ගතිය ඉවත් කර ගන්න ඕනේ. මේ අලපෙති සියල්ලම පේපර් ටවල් එකකින් තෙත ගතිය ඉවත් කරගෙන තියෙනවා. දැන් අපි මේ අලපෙති වලට මේක ප්ලේන් පාම් පිටි වල දාලා ගන්නවා අපි මේ අලපෙති සියල්ලම. දාලා වැඩිපුර පිටි ටික මෙහෙම ගසලා ඉවත් කරන්න ඕනේ. දැන් අපි සියලුම අලපෙති වල පිටි තවරාගෙන තියෙනවා. වැඩිපුර පිටි ඉවත් කරලා තියෙනවා. දැන් මේ අල බැදීම සඳහා අපි පිටි මික්ස්චර් එකක් හදා ගන්න ඕනේ. ඒ සඳහා අපිට ඕන කරනවා කෝපයක් self raising flour. self raising flour නැති අයට පාම් පිටි වලට බේකින් පවුඩර් ටිකක් දාලා හදා ගන්න පුළුවන්. corn flour corn පිටි කොප්ප කාලක් දානවා. තමන්ට අවශ්‍ය ප්‍රමාණයට ගම්බිරිස් දාන්න පුළුවන්. සැරට කන්න කැමති නම් වැඩිපුර ගම්බිරිස් දාන්න පුළුවන්. තමන් කන ප්‍රමාණයට අවශ්‍ය පරිදි ගම්බිරිස් දාගන්න. ලුණු තමන්ට රස අවශ්‍ය පරිදි දාගන්න පුළුවන්. ටික කලවම් කරලා වතුර කෝප්ප 3 කාලක් දාලා මේ පිටි මික්ස්චරේ සාදා ගන්නවා. මේ වගේ ඝන පිටි මිශ්‍රණයක් තියෙනවා. නැවතත් අපි වතුර මේ සෑන්දි 6කට වතුර මේ සෑන්දි 3කට දානවා මේ lemon juice දෙහිස්ම තේ හැන්දක් දානවා. තෙල් මේස හැන්දක් දානවා. දැන් අපි මේ මිශ්‍රණයන් මේකටම එකතු කරනවා. lemon oil තව වතුර මේසැඳි 3ක්. අපි මේ විදිහට හොඳට පිටි මික්ස්
රනේ කලවම් කරගෙන හදා ගන්නවා. දැන් මේ පිටිවල දාලා ගත්ත අලපෙති මේ විදියට පිටි මික්ස්චරේ දාලා වැඩිපුර පිටි ටික අයින් කරලා මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ අපි පළවෙනි සැරේ බැද ගන්නවා. දැන් පේනවනේ. මේ විදියට මද ගින්දරේ මේක බැදගෙන රන්වන් පාට වෙනත බැද ගන්න ඕන කරනවා. මේ විදියට අපි ගින්දර මද වශයෙන් තියාගෙන ඔක්කොම අල ටික බැදලා තියෙනවා. දැන් අපි ගින්දර ටිකක් වැඩි කරලා මේ විදියට දැන් නැවතත් මේ අල ටික විනාඩි 2ක් 3ක් වගේ බැදලා ගන්නවා. ඒක හොඳ ක්‍රිස්පි ගතියක් එනවා. රන්වන් පාට වෙනතෙක් මේ විදියට දෙවෙනි සැරේ බැද ගන්නවා. මේ අලපෙති මෙහිම දෙපාරක් බැද්දාම හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඒක ඉතාමත් රසවත් ලුණුත් දෙහිත් සමග ඔයගලන්ට මේක කෑමට ගන්න පුළුවන්. බැටර් එක ඉතුරු වෙලා මම තව ගෝවා මල් ටිකකුත් බැදගත්තා. බඩු ඉතාමත් මිලාදික මේ කාලේ ඉතින් නාස්ති කරන්න හොඳ නෑ. මම තව කෑමක් හැදුවා. එහෙනම් ඔයගොල්ලොත් රස මේ හදලා රස බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් විතරක් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ආයිබෝවන් පරිස්සමෙන් ඉන්න.